පසුගිය කාලේ අපි දිගින් දිගටම තත්ත්වෙන් බාල ඖෂධ ගැන අනාවරණය කළා. තත්ත්වෙන් බාල ඖෂධ නිසා ප්‍රෙග්නිසිලොන් වගේ අක්ෂිදියර නිසා අපි දන්නවා 150 200කට ආසන්න ප්‍රමාණයක් සදාකාලික හෝ తాවකාලික ආබාධ තත්ත්වයට පත් වුණා. තවත් සැලකිය යුතු රෝගීන් ප්‍රමාණයක් මිය ගියා. මේ මිය ගිහිපු රෝගීන්ට ආබාධිත වෙච්ච පුද්ගලයන්ට සහනාධාර ලබා දෙන්න, උන්ගේ පවුල් වලට සහනාධාර ලබා දෙන්න යම් වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන්න කියලා අපි පහුගිය කාලේ දිගින් දිගටම හඬ නැගුවා. අවාසනාවට වගේ ඒ සම්බන්ධව කිසිදු ප්‍රතිපත්තියක් ක්‍රියාත්මක වුණේ නැහැ. මට හිතුණා සංවිධායකවරුන්ට මුදල් ආධාර දීලා කනබොන පාටි දෙනවා වෙනුවට ඒ මුදල් ටික අර තත්ත්වෙන් බාල ඖෂධ නිසා මිය ගිහිපු පවුල් වල දරුවන්ට ඇස් අන්ධ වෙච්ච පවුල් වල දරුවන්ට පරිත්‍යාග කරන්න ඕන කියලා. ඉතින් පැහැදිලිව විවෘතව අවංකව ඉල්ලීමක් කරනවා. පහුගිය කාලේ තත්ත්වෙන් බාල ඖෂධ නිසා මිය ගිහිපු ආබාධ තත්ත්වයට පත්වෙච්ච පවුල් වල ඥාතීන්ට මාව සම්බන්ධ වෙන්න මේක මැතිවරණ පොරොන්දුවක් නෙමෙයි. කුණු ගඳ ගහන මේ රටේ ජනතාව ප්‍රතික්ෂේප කරපු මුදලට අලිවිවන දේශපාලන ව්‍යාපාර මැද්ද තමයි අපි කියන්නේ අපිට ලැබෙන රුපියල් දෙකද අර බාල ඖෂධ නිසා වින්දිත වෙච්ච පුද්ගලයන්ට දෙන්න කැමතියි කියලා. මේක එක දවසක ඒ දරු පවුල බලා ගන්නවා නෙමෙයි. ඒ දරු පවුල දීර්ඝ කාලයක් ඔවුන් ස්ථාවර වෙනකන් රැක බලා ගැනීමේ වැඩසටහනක් තමයි මම ආරම්භ කරන්නේ. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.